කෙනෙක්ව ඔයාට ඕන විදිහටම වෙනස් කරන්න ඕනද? එහෙනම් රණ්ඩු වෙන එක නවත්තලා මේ මානසික ට්‍රික් එක පාවිච්චි කරන්න. මේකට කියන්නේ the Pygmalion effect කියලා. ඔයාට එයාව වෙනස් කරන්න ඕන විදිහටම එයාට කතා කරන්න පටන් ගන්න. ඔයා ගොඩක් වගකීමෙන් වැඩ කරන කෙනෙක් නේ කියලා නිතරම කියන්න. තමන්ගේ හොඳ ප්‍රතිරූපය කඩා ගන්න බයට එයාගේ මොළය ඉබේම මේ විදිහට හැඩ ගැහෙනවා. අදම try කරන්න. ෆලෝ කරන්න. බොහෝ දෙනා රැවටෙන පට්ටම කපටි ලව් ට්‍රික්ස් ටික මෙන්න. ඔයා හිතන් ඉන්නේ මුලින්ම හම්බ වුණු දවස්වල එයා දුන්න තෑගි මැසේජ් නිසා එයා ඔයාට පණ ඇරලා ආදරේ කියලාද? අනේ පව්. ඒක ආදරේ නෙවෙයි. ඒක ඔයාව මානසිකව හිර කරගන්න ගහපු පට්ටම කපටි ගේම් එකක් වෙන්න පුළුවන්. අද මම මේ කියන ලව් ට්‍රික්ස් තුන ගැන ඔයා දන්නේ නැත්තම් විශේෂයෙන්ම තුන්වෙනි දරුණුම ට්‍රික් එක. ඔයා අනිවාර්යයෙන්ම මේ වෙද්දි කාගේ හරි මානසික වහලෙක් වෙලා ඉවරයි. ගොඩක් අය ආදරේ කියලා රැවටෙන්නේ මොළයත් එක්ක සෙල්ලම් කරන මනෝවිද්‍යාත්මක උගුල් වලටයි. මේ තියෙන්නේ ඔයාව අන්දන ඒ සුපිරිම මානසික ගේම් තුනයි. පළමුවෙන්න ආදරේ නාවලා හිර කිරීම. මුල් සති දෙක තුනේ එයා ඔයාට හුස්ම ගන්නවත් වෙලාවක් දෙන්නේ නැතුව මැසේජ් කරනවද, තෑගි දෙනවද, ඔයාම තමයි ලෝකෙ ඉන්න හොඳම කෙනා කියලා අඟවනවද? මේ කරන්නේ ඔයාගේ මොලේ ඩොපමින් වලට ඇබ්බැහි කරලා ඔයාව එයා මත යැපෙන කෙනෙක් කරන්නයි. මාසෙකින් එයා ඒ ඔක්කොම නවත්තනවා. ඊට පස්සේ ඔයා පිස්සුවෙන් වගේ එයා පස්සේ යනවා. දෙවැන්න, වින්දිතයාගේ චරිතයේ රඟපෑම. එයා අතින් ලොකු වැරද්දක් වුණාම එයා ඒකට සමාව ගන්නවා වෙනුවට ඒක පාරම අඬන්න පටන් අරන් එයාගේ පරණ දුක්බර කතා කියලා ඔයාගේ අනුකම්පාව ගන්නවද? අන්තිමේට බලද්දී වැරද්ද කරපු එයා නිදොස් වෙලා ඔයා එයාගෙන් සමාව ගන්න තැනට පත් වෙනවා. මේක පට්ටම කපටි ට්‍රික් එකක්. තුන්වෙන්න සහ දරුණුම දේ, දෙමින් නොදෙමින් රවට්ටන එක. සමහර දවස්වලට එයා ඔයාට මාර ආදරේ. හැබැයි තවත් දවස්වලට එයා ඔයාව කිසිම හේතුවක් නැතුව ගණන් ගන්නේ නෑ. මේ හොට් ඇන්ඩ් කෝල්ඩ් ගේම් එක නිසා ඔයාගේ මොලේ කන්ෆියුස් වෙලා එයාගේ ආදරේ දිනා ගන්න ඔයා තව තවත් මහන්සි වෙනවා. කැසිනෝ එකක සූදු කෙලිනවා වගේ ඔයාව ඒකට ඇබ්බැහි කරන මේක තමයි ලෝකේ තියෙන දරුණුම ලව් ට්‍රික් එක. මතක තබා ගන්න. සැබෑ ආදරේ ඇතුලේ කන්ෆියුස් වීම, අනුකම්පා හිඟකම් නෑ. ඒක හැමදාම එකම විදියට තියෙනවා. මේ වගේ කපටි ට්‍රික්ස් දාන අය දැක්ක ගමන් ජීවිතෙන් ඈත් කරන්න. නැත්තම් ඔයාට වෙන්නේ ජීවිත කාලෙම අඬන්න. මේ වගේ දේවල් දැනගන්න හැකිනම් සබ්ස්ක්‍රයිබ් කරන්න. නොහැකිනම් වහාම සබ්ස්ක්‍රයිබ් කරන්න.